මොහොතේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ කායානුපස්සනාවේ අනුමාත්‍රකාව කය යනු ක්‍රියාදාමයයි නැත්නම් ක්‍රියාවලියයි. මේ කය තපස්වරු ක්‍රියාවලියක් විදිහට දකිනවා, ක්‍රියාවක් විදිහට. සමහර අවස්ථාවල තපස්වරුන්ත් එක්ක සාකච්ඡා කරනකොට ඇයි මේක ක්‍රියාවලියක් විදිහට දකින්නේ ස්වාමිනී කියලා විමසුවාම එයා කියනවා මේකේ කොහෙවත් සතෙක් පුද්ගලෙක් නැහැ කියලා. ඇයි කියලා ඇහුවාම ක්‍රියාවලියක් තමයි තියෙන්නේ. ඒ අයගේ පඤ්ඤාවට ගෝචර වන යම්කිසි විශ්ව ක්‍රියාදාමයක් ක්‍රියාත්මක වෙමින් පවතිනවා. තේරුම් ගන්න බැරි නිසා ඒගොල්ලෝ ඒ ක්‍රියා කරන ක්‍රියාදාමයේ සත්‍යයක් විදිහට පුද්ගලයෙක් විදිහට හිතලා රැවටෙනවා. ඇත්තටම කියනවා නම් ක්‍රියාවලියක් මිසක් විශ්වයේ කිසිම දෙයක් නැහැ. එන මේ බල්ලා පෝසා මාළුවා මේ අය කවුද කියලා අහුවාම අපි තමයි බල්ලා පෝසා මාළුවා කියලා සත්තු වෙන් කරගෙන නම් තියාගෙන අඳුනගෙන නඩත්තු කරන්නේ. ඒගොල්ලන්වත් හොඳට බැලුවාම එතන සත්වයක් නෑ, ඔක්කොම තියෙන්නේ ක්‍රියාදාමයන්. පඨවි ධාතුව, ආපෝ ධාතුව, වායෝ ධාතුව, තේජෝ ධාතුව, ආකාශ ධාතුව කියන පංචමහා භූත ඒකරාශි වෙලා විශ්ව ශක්තිය ප්‍රාණ ශක්තිය බවට පරිවර්තනය වෙලා ඒ ප්‍රාණ ශක්තියට අඳුනා ගැනීමේ දැනීමේ අවස්ථා හයක් ආයතන බවට පත් වෙලා ඒ ආයතන වලට දැනෙන දේවල් අඳුනාගත් දේවල් වලට අනුව ප්‍රතිචාර දක්වන ක්‍රියා කරන ස්වභාවය සත්තු කියන නමටපත් වෙලා දැන් අපිට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මෙන්න මේ විදියට යම්කිසි ධර්මතාවයක් ඇති වෙලා මෙච්චර ලොකු මුලාවක් වෙන්න පුළුවන්ද? කොණ්ඩේ කපලා, කොණ්ඩේ පීරලා, මූණට පවුඩර් ගාලා, ලස්සනට ඇඳුම් අඳලා එහෙම පාර යන්න පුළුවන් තත්වයට එහෙම සත්වයක් ඉන්නවායි කියන මෙච්චර ලොකු මුලාවක් ඇති වෙන්න පුළුවන්ද? කිසිසේත්ම බෑ. නමුත් ඇති වෙලා ඔය පාර යන්නේ මිනිස්සු පාටවල් ගාගෙන. එනම් මේ සත්වයා කියන ස්වභාවය මොකද්ද? ඇත්තටම මේ ඇවිදගෙන යන පඨවි ධාතුව කුමක්ද කියන එක පිළිබඳව ගැටලු සාගතයි. මේ බම්බයක් විතර උස තියෙන කයේ විඥානය කියන චක්කුව අරගෙන බලනකොට චක්කු විඥානයේ ප්‍රාණ ශක්තිය රූප ස්වභාවයට පරිවර්තනය වෙලා පරිණාම වෙලා රූප හඳුනා ගැනීම තමයි කරන්නේ. රූපය මම වෙමි කියලා රැවටෙන්න පුළුවන්. දැක්කේ මම කියලා රැවටෙන්න පුළුවන්. හඳුනාගත්තේ මම කියලා රැවටෙන්න පුළුවන්. ඇස මම කියලා රැවටෙන්නත් පුළුවන්. අවස්ථා ගණනාවක් තියෙනවා. හැබැයි ඒ අවස්ථාවල් වලට කලින් දෙයක් තියෙනවා. ඒක දැනගන්න ඕනේ. තිරේ පිටිපස්සේ කතාව. තිරේ පිටිපස්සේ කතාව ගොඩක් අය දන්නේ නැහැ. ඒ නිසා චිත්‍රපටය ඇත්ත කියලා විශ්වාස කරනවා. වාහනයක හුඩින් පනින මනුස්සයා 20 පාරක් පැනලා තමයි හරියට ඒ අවස්ථාව රූගත කරලා තියෙන්නේ.
පැනපු මිනිස්සයා නිකන් පැනලා නෑ කකුල් කැඩෙනවනේ ලනු දහලා ක්‍රේන් වලින් එල්ලලා තමයි උස්සගෙන ගියන් තියෙන්නේ මොකෝවත් වෙලා නෑ. කොළපාට රෙදි වලින් කවර් කරපු නිසා අපිට ඇත්තට පයින්නා වගේ පේනවා. ඒක බලන්නට මිනිස්සු කියන මොකද මේ වීලු කතාව? සම්පූර්ණ වීලුවක් නෙමේක. හැබැයි තිරේ පිටිපස්සේ කතාව දන්නේ නැති නිසා රෝගත කරන තැන හිටපු නැති නිසා පුදුමාකාර දක්ෂ මිනිසෙක් නේ. මෙච්චර උඩින් පැනලා කොහොමද මේක? මුලා වෙනවා, රවටෙනවා. මෙන්න මේ වාගේම කතාවක් තමයි මේ කය තුලත් තියෙන්නේ. කයේ ධර්මතාවයත් ඒ වගේම සමාන කතාවක්. රවටීමේ කතාවක්, මුලා වීමේ කතාවක්. චක්කුව කියලා ආයතනයක් තියෙනවා. චක්කු විඥානය කියලා කියන්නේ ප්‍රාණ ශක්තිය රූපේ බවට පරිණාම වෙලා රූප හඳුනා ගැනීමේ හැකියාව. අපේ ප්‍රාණ ශක්තිය අසහරා රූපයක් හඳුනා ගන්න තරංගයක් විදිහට ගමන් කරලා ඒ රූපයට වැදිලා ඒ රූපේ තියෙන තොරතුරුත් එක්ක මිශ්‍ර වෙලා එහෙම නැත්නම් ඒ තොරතුරු අපේ ප්‍රාණ ශක්තිය අණුවල න්‍යාස්ටිවල දත්තයක් විදිහට ගබඩා කරගෙන පරාවර්තනය වෙලා ඒ තරංගේ නැවත චක්කුවට ඇවිල්ලා වැදුනාම ආවේ මගේ තරංගේනේ. ඒ තරංගෙත් එක්ක ආපු තොරතුරු මොනවද කියලා චක්කු ප්‍රසාදය ඒ ඇසේ තියෙන ගබඩාවෙන් අඳුනගෙන ප්‍රාණ ශක්තිය හරහා සිතට දැනුවත් කරලා සිත මුල් වෙලා අපේ ඥානවල තියෙන තොරතුරු වලින් ඒක සංසන්දනය කරලා මේ රූපය අන්න අසුවල් එක අසුවලා මෙසුවලා මේ වගේ එකක් කියන එක අඳුනා ගැනීමක් සිද්ධ කරනවා. ඉතින් ස්වාමීනි අපි මේක අහලා තියෙනවනේ. මේ කතන්දරේ අපි දන්නවනේ. ඒ චිත්‍රපටිය රූගත කරන තැන හිටියද? ස්වාමීනි නෑනේ හිටියේ නෑ අහලා තියෙනවා. බලන කට්ටියත් ත්‍රාසජනක විද්‍යාත්මක විනෝදජනක කියලා වර්ග කරලා කට ඇරන් බලන් ඉන්නවා මිසක් තිරේ පිටිපස්සේ කතාව දන්නේ නැහැ. ආගත්ත කට්ටියත් එහෙම තමයි. තිරේ පිටිපස්සේ කතාව මොකද්ද ස්වාමිනී? ඇතුළෙන් ප්‍රාණ ශක්තිය සිතේ අවශ්‍යතාවයට තරංගයක් බවට පරිණාම වෙලා එළියට යනකොටම අරකටකින් වැදිලා ඇතුළට ඇවිල්ලා ඒ රූපේ කොහොමද අඳුනගන්න එක කල්ැතුව තීරණය වෙලා. මහර වැඩේ. එහෙනම් රූපේ දකින්න කලින් ඒ රූපය දකින්න ඕනේ කොහමද, පේන්න ඕනේ කොහමද කියන තීරණය කවුද ගත්තේ? ඇතුළේ තියෙන තැම්පතු වලින් ඒක තීරණය කරලා. කාන්තාවක් යනවා සිතට තරංගය දැනෙනවා. තරංග ලක්ෂ ගණන් දුර තිබුණත් එක සැනේට එක මලක් කඩනකොට මුළු විශ්වයටම දැනෙනවලු. එහෙනම් තරංගات එක්ක මේ සිත සම්බන්ධ වෙලානේ. ඈත තියෙන රූපයේ තරංග සිතට දැනිලා ඒක මොකද්ද කියලා දැනගන්න ඉතනකොටම ඒ රූපේ පේන්න ඕන විදිය සිත තීරණය කරලා. ඒ තීරණය ගත්තේ කොහමද? ඇහැට පේන්න කලින් අඳුනා ගන්න කලින් මොකද්ද කියලා රූපේ දන්නේ නැති ස්වභාවය තුළ ඒ තීරණය ගත්තේ කොහමද? මමනේ කියන්නේ දැක්කේ නැහැ කියලා. සිත දැකලා. සිතට දකින්න ඇස් අවශ්‍ය නැහැ. කැමරා අවශ්‍ය නැහැ. සිත තරංගات එක්ක ගනුදෙනු කරන නිසා බාහිර පරිසරයේ තියෙන සෑම තරංගයක්ම සිත සියුම් ලෙස ඒ ශනයෙම අඳුනගෙන අවබෝධයෙන් පවතින නිසා
මම දකින්න ඕනේ කියලා හිතන්නේ සිතේ ඇතිවෙච්ච අවශ්‍යතාවය නිසා මිසක් මගේ අවශ්‍යතාවයට නෙමෙයි. එහෙනම් දකින්න ඕනේ කියලා හිතන මම දකින්න උත්සාහ කරනකොටම දකින්න ඕනේ මොකද්ද? පේන්න ඕනේ මොකද්ද? ඒක පේන විදිය පවා සිත කල්ැතුව තීරණය කරලා ඉවරයි. ඒක මයින්ඩ් ඩිසිෂන් එකක් නෙමෙයි. already decided by mind. already decided. ඒක past tense එකක්. ඒක කලින් decide කරලා. මිනිස්සෙක් ඉන්නවා කාන්තාවක් යනවා බලන්නකෝ ලස්සන කෙල්ලෙක් යනවා. කොහටද දන්නේ යන්නේ? තාපසයා රවල බැලුවලු. මොකද්ද ඒ බලපු විදිය? කැත විදිය. තාපසයා බලනවලු කවුද කියලා. ඇට සැකිල්ලක් යනවා. මොකද්ද යන්නේ? ඇට සැකිල්ලක් යනවා. දෙන්නටම තියෙන්නේ මිනිස් කයක්ලු, දෙන්නම මිනිස්ය වර්ගයාලු. එකම පෘථුවියේ උත්පත්තිය ඇටමස්ලේ නාර. ඒ මිනිස්යාගේ තියෙන්නේ එක හා සමාන ඇස් දෙකක්, තාපසයාගේ ඇස් දෙකක්. ඒ පීඨේම ස්ට්‍රක්චර් එක සමානයි. ඇයි දන්නේ? තරුණ කතක් කියලා පෙනිලා ඇට සැකිල්ලක් කියලා පෙනුනේ. එහෙනම් මේ ඇසට පේන්න ඕන විදිය කලින් තීරණය වෙලානේ. ඒ ඇසට පේන්න ඕන විදියත් කලින් තීරණය වෙලානේ. එහෙනම් මේ රූපය අඳුනා ගන්න කලින් මොකද්ද තීරණ කීපයක් ගන්නනවා. ඒකට අදාළ විදියට ශක්තිය සැකසෙනවා. ඒ ශක්තිය එළියට ගිහිල්ලා එනකොට ඒ විදියටමයි පේන්නේ. වෙනස් කරන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් දකින්න කලින් දකින්න තීරණය ගන්නකොට දකින්න ඕනේ කියන ඕමනාව ඇති වෙනකොටම ඒක දකින්න සූදානම් කරන ශක්තිය, ඒ ප්‍රාණය, ඒ තැම්පතුව නිවැරදි කරන්න ඕනේ. පේන විදිය නිවැරදි වෙන්න නම් ඔන්න තිරේ පිටිපස්සේ කතාව. මේ චක්කුව පිළිබඳව, ඇස පිළිබඳව, ඇසේ ස්වභාවය පිළිබඳව, ඇස මේ ප්‍රාණය භාවිතා කරන සමීකරණය පිළිබඳව ඊටාම ගැඹුරු ධර්මතාවයක් සැඟවිලා තියෙනවා. රූපයක් පේනවා නම් ඒවා අණු වලින් පේන්න ඕනේ. පංචභූතවල එකතුවක් විදියට පේන්න ඕනේ. රූපයේ වටිනාකම පේන්න බෑ. ඒ නිසා ලෝභකමක් හැදෙන්න බෑ කියලා අවුරුදු 7ක් එකතැන වාඩි වෙලා සතර ඉරියව්වෙන් පැය 24ම මෙනෙහි කරනවා. ඒ කියන්නේ එයාට පේන්න ඕන විදිය පිළිබඳව චිත්ත වීති ඇති කරලා, ඒ චිත්ත වීති තරංග බවට පත් කරලා, ඒක ප්‍රාණ ශක්තිය කරලා, ක්ලෝරෝසෝම් වල DNA වල ජානවල දත්තයක් විදියට ගබඩා කරමින් සිටිනවා. අවුරුදු 7ක් විතර ගබඩා කරලා නැගිටලා කෝප්පේ ගන්න යනකොට කෝප්පේ අණු වල එකතුවක් වෙලා බලන්නකො මේ අණු වල පීඨීම කොච්චර පිළිවෙලද කියලා. මිනිස්සෙක් එනවා බලන්නකො අණු ටික එකතු වෙලා සෛල බවට පත් වෙලා, සෛල ටික එකතු වෙලා මාංශ පේශි වෙලා, මාංශ පේශි ටික එකතු වෙලා ඉන්ද්‍රියන් වෙලා, ඉන්ද්‍රියන් ටික එකතු වෙලා සත්වය කියලා ඇවිදගෙන එන හැටි හරිම ප්‍රියමනාපයි. කොච්චර පිළිවෙලට අණු ටික එකතු වෙලාද විසිරෙන්නේ නැතුව. මාර වැඩේ. ඇයි දන්නේ මේ මිනිස්යාට තමන්ගේ අම්මා තාත්තා හම්බුදරුවෝ අණු විදියට පේන්නේ. ඒම පේන විදියට තමයි ශක්තිය ගබඩා වෙලා තියෙන්නේ. මුට්ටියක පුරවලා කැඳ පොල් කටු ඇඳ දාලා ගත්තා, යකඩ ඇඳ දාලා ගත්තා, කෝප්පයක් දාලා ගත්තා. මොන භාජනයෙන් ගත්තත්, මොන හැන්දෙන් ගත්තත්
කැඳ නැතුව වෙන මොකවත් එන්නේ. ඇයි? මුට්ටිය පිරෙන්න තියෙන්නේ කැඳ. මේ බඹයක් විතර උස තියෙන මේ මුට්ටිය පුරවලා තියෙන්නේ මේ විශ්වයේ පංචභූත වලින් එකතු වෙච්ච එකක්, අණු වලින් එකතු වෙච්ච එකක්. මොනවා තිබුණත් රැවටෙන්න එපා, ඔක්කොම අණු. ස්වාමිනී කෙසෙල් ගෙඩියක් වළඳමු. මාර වෙලෙ මේක අණු ටික අරන් ආවිලා කෙසෙල් කියලා කියනවා. හරි කමන්නේ නැහැ. දෙන්න කෙසෙල් ගෙඩිය. කෙසෙල් ගෙඩිය කාලා කෙසෙල් ගෙඩිය රසයි කියලා යාව සතුටු කරනවා. මාර වැඩේ අණු වලින් එකතු වෙච්ච නිර්මාණයට කෙසෙල් කියලා කියවනේ මේ මිනිස්සයා. මිලෝ අවබෝධයක් නැති මිනිස්සයා කමන්නේ. කෙසෙල් රසයි සතුටෙන් යන්න. කෙසෙල් පූජා කරා බොම පිං. ඒ මනුස්සයා සතුටින් යනවා කෙසෙල් දුන්නයි කියලා. එහෙනම් අපි මේ ලෝකේ කාන්තාවරු රාගෙන් දැකලා ඒ කාන්තාවරු පිළිබඳව රාග සිතිවිලි මෙනෙහි කරලා ඥානවල පුරවලා තියන්නේ රාගය නම් ඒ කාන්තාව දකින්නවනේ මාව තිරේ පිටිපස්සේ තව කතාවකුත් තියෙනවා. මේ තිරේ ඉස්සරහා වෙන්න ඕනේ මොකද්ද කියන තීරණය කරන මිනිස්සු ටිකක් ඉන්නවලු. ඩයරෙක්ටර් කෙනවලු, කෝ-ඩයරෙක්ටර් කෙනවලු, කෝපරේට් ඩයරෙක්ටර් කෙනවලු, ඇක්ටිං ඩයරෙක්ටර් කෙනවලු, ප්‍රොඩියුසර් කෙනවලු, රයිටර් කෙනවලු, ඩයලොග් ක්‍රියේටර් කෙනවලු, එපිසෝඩ් ඩයරෙක්ටර් කෙනවලු. ඕම කණ්ඩායමක් ඉඳලා තිරේ ඉස්සරහා මේම වෙන්න බෑ මේ විදියට වෙන්න ඕනේ කියලා හැම අඟලක්ම තීරණය කරන පිරිසක් ඉඳලාලු. ඇයි මේ මහ පොළොවේ වේදිකාවක් නම් අපි ඔක්කොම විවිධ චරිතවල නැටුමක් නම් මේ නටන්නේ. මේකත් සිනමා ශාලාවක් තමයි. අපේ චරිතවල රංගපාලා වේදිකාවෙන් බෑලා පාංශකුලේ ඉල්ල ගන්නවා. ආදානය වෙනවා. අලුත් චරිත ඇවිල්ලා ඒගොල්ලන්ගේ චරිත ටික නටනවා. මේක නැටුමක්. මේ ඔක්කොම රූකඩ. විශ්වය නම් විශ්ව ශක්තිය සියලු දේවල් නිර්මාණය කරලා නාට්‍යයක් රඟ දක්වනවා. අපි ඔක්කොම කලාකාරයෝ විදියට එක චරිතවල රඟපානවා. මේ විදියට බලාගෙන විශ්වය දිහා තෘප්තිමත් වෙච්ච තපස්වරුත් ඉන්නවා. මම යම්කිසි රූපයක් බලන්න කලින් ඒ රූපේ මාව බලනවා. මම මොනවද තිරේ ඉස්සරහ කරන්න ඕනේ කියන එක තීරණය කරන කට්ටිය පිටිපස්සේ ඉඳලා මොනවාර එකක් වැරදි වුණා කට් මුල ඉඳලා එන්න. ඇයි මේ විදිහට එන්න ඕනේ. මම මොනවද කරන්න ඕනේ කියන එක තීරණය කරන කට්ටියක් පිටිපස්සේ ඉඳලා මම බලන්න කලින් මාව බලන්න ඕනේ කියලා කෙනෙක් ගෙදරින් හිතනකොට එයාගේ තරංගේ මට එනවද නැද්ද? ඒ තරංගය ඇවිල්ලා මලක් කඩනකොට විශ්වයට දැනෙනවා නම් ගෙදර මිනිස්සෙන් මාව බලන්න ඕනේ කියලා හිතලා කොණ්ඩේ පීරනකොට සරප්පු දෙක දහනකොට පිටත් වෙන්න හදනකොට තරංගය ඒ තප්පරයට විඥාණයට වැදිලා විඥානේ හරහා සිත හඳුනා ගන්න බැරිද? දිව්‍ය ලෝකේ කලබලයක්ලු. බුදුරජාණන් වහන්සේ සංඝයාට කියන දිව්‍ය ලෝකේ පොඩි ප්‍රශ්නයක් කියලා පොඩ්ඩක් ඉන්න මට්ටක් ගාලා වැඩලා එන්න. අසුරයත් එක්ක දෙවිවරු සටන් කරනවා. පොඩ්ඩක් ඉන්න ජග්ග සූත්‍රය දේශනා කරලා එන්නම්. භාග්‍යවතුන් වහන්සේ මට පීඨවන සේක්වා කියනකොට පොඩ්ඩක් ඉන්න ආනන්ද මේ කෙනෙකුට මගේ උදව්ව අවශ්‍යයි. මං එයාට ගිහලා අද දවසේ පීඨ වෙලා එන්නම්. මහා කරුණා සමාපත්තියෙන් දැනගත්තලු පිටත් වුණාලු. කොහමද උනේ? මේ විශ්වයේ කිසිම දෙයක් වෙන් වෙලා නැහැ. ඔක්කොම එකම ජාලයක්. තරංග ලක්ෂ කෝටි ගණන්
එකට එක් වෙලා එකතු වෙලා ගනුදෙනු කරන සමීකරණයක් තමයි මේ වායු ගෝලය. වායුව බාර වෙන්න මහේ ශාක්‍ය සම්‍යක් දෘෂ්ටික දෙවියාගෙන් ආන්න වායු දෙවියෝ වායුව ගැන පොඩි විස්තරයක් කියන්න කියලා සීනතෝ වැටෙනවා අපි. මේ ගස් කොළන් සොලවගෙන සීතලට උලං යන අමන හුළඟ මෙච්චර සංකීර්ණයි. උලන් වැදෙනකොට සීතල දැනෙන්නේ රත්තරලා දාඩිය දාලා බය වෙලා සීනතෝ වැටෙනවා. බව ලක්ෂ කෝටි ගණක් ප්‍රත්‍යක්ෂ කරලා අවබෝධ කෙරුවා තේරුම් ගන්න බැරි තරම් තොරතුරු ගබඩාවක් සර්වර් යන්ත්‍ර 500ක් විතර ගලාගෙන යන ගමන් තොරතුරු තමයි වැදිලා තියෙන්නේ. ඕනතරම් දත්ත ඒ වායුගෝලයේ තරංගවල ගමන් කරනවා. අපි තාන්නටේ හොලක කියලා නෑ. ඔක්කොම තොරතුරු. මම කෙනෙක් දිහා බලන්න කලින් ඒ කෙනා මාව බලන්න තීරණය කරනකොට එයාගේ තරංගය මගේ සිතට අඳුනා ගැනීමේ අවස්ථාව දීලා ඉවරයි. සිත දන්නවා තරංගයක් ආවා අසවලා එන්න යනවා අසවලාගේ දත්ත මොනවද? 8 වෙනි ක්‍රෝමෝසෝම් එක 11 වෙනි ක්‍රෝමෝසෝම් එක 18 වෙනි ක්‍රෝමෝසෝම් එක කියලා අදාළ ක්‍රෝමෝසෝම් එක බලලා ඒකේ ඇතුළේ තියෙන දත්ත වලින් අසවලා කවුද මොනවද කරන්නේ කොයි විදිහටද කරන්නේ එසවලා ගැන මෙසවලා ගැන අසවලා ගැන මම රාත්‍රියේ නිින්දේ කොට්ටේට ඔළුව තියාගෙන මොනවද කල්පනා කරේ ඒ තොරතුරු ටික ඔක්කොම බැලුවාම පුදුම වැඩේ ඒ මිනිසයා පිළිබඳව නිතරම රාගෙන් තමයි හිතලා තියෙන්නේ. ඒ මිනිසයාත් එක්ක තනි වෙන විදිය, කතා කරන විදිය, උරතල් කරන විදිය මේවා මෙනෙහි කරලා සෑහෙන තොරතුරු කාලයක් මේකේ එකතු වෙලා. දැන් තොරතුරු වලින් තීරණය වෙලා තියෙනවා ඒ කියන මිනිසයා පිළිබඳව එයාගේ දත්ත පිළිබඳව තියෙන රාගික දත්ත ගබඩාවක් තොරතුරු විශේෂයක් බැරි වෙලාවත් ඇස් ඉදිරියට ආවොත් සමා වෙන්න ඔබට එන්නේ දිට්ඨි සංප්‍රයුක්ත රාගික සිත් සසංකාරික රාගික සිත් කරන්න කිසිම දෙයක් නැහැ. එහෙම තමයි තොරතුරු වල තියෙන්නේ. අන්න යා කිලෝමීටර් ගාණක් දුර ඉඳලා ඇවිල්ලා පේන්න ආපු ගමන් අන්න අර කාන්තාව ආවා. කොහමද ඇතුලෙන් තරංගයක් ගිලා වැදුනා රූපය හඳුනාගත්ත ගමන් රාගික සිතුවිලි ගලන්න පටන් ගන්නවා. කොච්චර සංවරව සිල්වත්ව ඇඳගෙන හිටියත් ඒ ඇසට ඒ රූප ස්වභාවය තොරතුරු ටික වැදිච්ච ගමන්ම සිත අර තොරතුරු වලට සාපේක්ෂව එක දිගටම රාග සිතුවිලි දහස් ගණන් අදන්න පටන් ගන්නවා. චරිතය රසායනිකව වෙනස් වෙලා භෞතිකව වෙනස් වෙලා ජීව විද්‍යාත්මකව වෙනස් වෙලා රාග චරිතයක් වෙලා ඒ රාග චරිතයට ඕන ඇසිරීම ඉරියව්ව කයේ ඇසිරීමක් විදියට චරිතයක් විදියට මතු කරනවා. වචනවලට රාග ස්වභාවය තැවරිලා අදහස් වලත් රාග අදහස් තමයි එන්නේ. මෙන්න මේ ක්‍රියාදාමය කය කියන්නේ ක්‍රියාවලියක් කියන තීරණයට එන්න තරම් හේතුවක් වුණා තපස්වරුන්ට. කය කියන්නේ ක්‍රියාවලියක්. එහෙනම් මම දකින රූපය මේ දැන් දැක්කේ කියන එක කොච්චර ලොකු මුලාවක්ද? මේක දැන් දැකපු එකක් නෙමෙයි. මේ විදියට දකින්න ඕනේ කියන එක තීරණය වෙච්ච එකක්. මේම තමයි ඔබ මේ රූපය දකින්න ඕනේ, අඳුනා ගන්න ඕනේ, තේරුම් ගන්න ඕනේ කියන එක කලින් තීරණය වෙච්ච එකක්. ඇස් තියෙන මිනිස්සෙක් ඇස් දැරලා බලයි. මීට පස්සේ රූප බලයි. බලන්න පුළුවන් මානසිකත්වය එයාට එයි. කවදාවත් නැහැ. ඇස් තිබුණට ඇස් හරින්නෙත් නැහැ බලන්නෙත් නැහැ. අන්ධයෙක් විදියට හිඳි.
ඇයි මේක හරි සංකීර්ණ ප්‍රශ්නයක්. ඊටා සංකීර්ණ ධර්මතාවයක් ක්‍රියාවලියක්. අපිව දකින්න මිනිස්සු කල්පනා කරනකොට තරංග එනවා. අපිව දකින්න උත්සාහ කරන මිනිසුන්ගේ තරංග අපට එනවා. අපේ සිතේ තරංග අඳුනගෙන සංසාරවල භව කෝටි ගානකට කලින් ඒ සත්‍යය ගනුදෙනු කළේ කොහමද? එයත් එක්ක අපේ සිතේ තියෙන සම්බන්ධය මොකද්ද? එයා සංසාරේ මොන භවවල මොන චරිතවල මොන විදියට ගනුදෙනු කළාද? ඔක්කොම ටික ක්‍රෝමෝසෝම් 46 තියෙනවා. බය වෙන්න එපා. එක ඇස්පිල්ලක්වත් අපේ වමනාවට ගහන්න බෑ. එක ගාක කොලයක්වත් අපි ඉදිරියේ හේතුවක් නැතුව වැටෙන්නේ නැහැ. ඔළුවේ එක ඉසකෙස් ගාක්වත් හේතුවක් නැතුව සුදු වෙන්නේ නැහැ. අවුරුදු 100 ගාණක් වෙලත් ඉසකෙස් සුදු වෙලා නැහැ. අවුරුදු 12න් සම්පූර්ණ සුදු වෙලා. හේතුවක් නැතුව වෙන්නේ නැහැ. එහෙනම් යම් කිසි කෙනෙක් මේ භවයේ කවදාකවත් දැකලා නැති කෙනෙක් අපිව දකින්න උත්සාහ කරනකොට එයා භව 500කට දාකට කලින් හරි ගනුදෙනු කරලා තිබුණා නම් ඒත් සකස් කරලා තිබුණා නම් ඒ ඥානවල තොරතුරු ඇතුලේ තියෙනවා. එයාගේ තරංගය මේ සිතට වැදිච්ච ගමන් ඒ තොරතුරු ටික අවදි කරලා ඒ තොරතුරුත් එක්ක සංසන්දනය කරලා එයා පේන්න ඕන විදිය, දැනෙන්න ඕන විදිය, දකින්න ඕන විදිය, ගනුදෙනු කරන්න ඕන විදිය, කතා කරන්න ඕන විදිය කල්ලාතුව තීරණය කරලා ස්ක්‍රිප්ට් එක ලියලා ඉවරයි. ඩයලොග් එක ලියලා ඉවරයි. එයා ළඟ ඇසිරෙන්න ඕන විදිය කල්ලාතුව තීරණය කරලා ඉවරයි. එයා එනකොට කවුද දන්නේ ඉන්නේ කියලා දකින්න උත්සාහ කරනවා. අලුතෙන් දැන් දකින්නවා වාගේ, මොකවත් දන්නේ නැහැ වාගේ, බබා වාගේ, කිසිම දෙයක් දන්නේ නැහැ වාගේ. කවුද දන්නේ නැහැ. අසුවලා කලින් දැක්කා වගේ මතකයි. එනකොටම කියනවා එන්න මෑණියනි අම්මා ඉඳගන්න. පුතා මොනවද කරන්නේ? මම ලෞතර සම්බුද්ධ. ඒ කියන්නේ පුතේ බුදු වුණාද? ඇයි පුතේ ගෙදර ආවේ නැත්තේ? වැඩ ටිකක් කාර්යබහුලයි අම්මේ. අධික කාර්යබහුලතාවය නිසා ගෙදර එන්න බැරි වුණා. අම්මා සනීපෙන් ඉන්නවද? ඔව් පුතේ මම සනීපෙන් ඉන්නවා. මේ තාත්තත් ගොඩාක් බලාගෙන හිටියා ගෙදර එනකන්. තාත්තා කියන සමාවක් දෙන්න. පොඩ්ඩක් ඔළුව ආනන්ද ආම්ද්‍රෝ කියනවා භාග්‍යතුන් වහන්සේ මේ කාන්තාව ඔබ වහන්සේදී අපුතා කියලා කතා කරනවා. ඔබ වහන්සේට අම්මා කියලා කතා කරනවා. ගෙදර ආවේ නැත්තේ ඇයි කියලා අහනවා. වැඩ රාජකාරී වැඩි නිසා එන්න බැරි වුණා කියන මොකද්ද ස්වාමීනි මේ කතන්දරේ? අරය කියන මගේ ඔළුව ටිකක් අවුල් කියලා ස්වාමියා. හැබැයි අම්මගේ පුතාගේ කතාව බලනකොට එහෙම එකක් මට පේන්නේ මේක ඇත්ත කතාවක් විදිහට පේන්නේ. මොකද්ද ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ කතන්දරේ? මේක අලුත් එකක්. පින්වත් ආනන්දය කලින් බුද්ධ ශාසනයක මම අසුවල් නමින් දරුවෙක් විදිහට ඉපදිලා හිටියා. ඒ භවයේ මේ මගේ අම්මා මට කුස දීපු අම්මා මේ. ඒ අම්මා පුතා කොහෙද යන්නේ? එතකොට මම කිව්වා අම්මේ ජේතවනාරාමේ බුදුරජාණන් වහන්සේ ළඟට ගිහලා බණ ටිකක් කාලා එන්න. ඔළුව අත ගාලා ගිහිල්ලා එන්න අම්මා. පුතා පරිස්සමෙන් එන්න ඕනේ. හොඳමයි අම්මේ කියලා මම ගියා. එන්නමයි ගියේ. ආපහු එන්නමයි ගියේ. නැවත එන්න ගියේ මම බුදුරජාණන් වහන්සේ ඉදිරියේ ඒ ධර්මයේ ශ්‍රවණය කරනකොට නැවත කවදාකවත් එන්නෙම නැහැ කියන තීරණයට ආවා. අම්මට දීපු පොරොන්දුව අමතක වුණා. අම්මා රැට පුතාට කෑම දෙන්න ඕනේ කියලා කෑම උයලා කන්න නැතුව බලාගෙන හිටියා. මේ වගේ පණිවිඩයක් මේ සලායතන පිළිබඳව ධර්මතාවයන් කයේ ස්වභාවයක් සසරක් ඒකේ භයානකමක් ඇවුනට පස්සේ ආපස්සට කකුල තියන්නේ මම බුදුරජාණන් වහන්සේ සරණ යනවා. සියලු සංසාර දුකෙන් නිදහස් වෙනවා. නැවත කවදාකවත් යන්නේ නැහැ කියලා තීරණය අරගෙන එතනම පැවිදි වෙලා පාරමිතාවට අදාළ වැඩ කටයුතු කළා.
ගෙදර යන්න බැරි වුණා. අම්මා දසදහස් වාරයක් මෙනේ කරලා අවුරුදු ගාණක් මෙනේ කරලා මගේ පුතා දැන් එයි කියලා කල්පනා කරලා මැරිලා පිච්චිලා බව දහස් ගානකට පස්සේ ඒ අම්මා ඉපදිලා ඉන්නවා. මාව දැක්ක ගමන් ඒ ආලෝක ධාරාව චක්කුවට පතිත වෙලා විඥාණය සිත අඳුරගෙන තොරතුරුත් එක්ක සංසන්දනය කරනකොට පුතා ඇවිල්ලා ඉන්නවා ගෙදර එන්න බැරි වෙලා කාලයකට පස්සේ ඇවිල්ලා ඉන්නේ කියලා ඇතුලේ තියෙන අයි මේ මගේ පුතා ගෙදර එනවා කියලා නේ තිබුණේ ටක් ගාලානවා. ඇයි පුතේ මෙච්චර පරක්කු ගෙදර ආවෙ නැත්තේ ඇයි? අම්මේ පොඩ්ඩක් කාර්යබහුල වුණා. බලාගෙන හිටියනේ පුතේ ගෙදර එනකන්. සමාවෙන්න අම්මේ පොඩ්ඩක් කාර්යබහුල වුණා. මම පුතා ගෙදර එනවද? ඔව් අම්මේ මේ එන ගමන් ගෙදර. බලන්නකෝ ලෞතර සම්මා සම්බුදු පියාණන් වහන්සේ නමකට සාමාන්‍ය කාන්තාව පුතේ කියලා කතා කරනවා. ඇයි අම්මේ? බුදුරජාණන් වහන්සේ උත්තර දෙනවා. එහෙනම් මේ කතාව බුදුරජාණන් වහන්සේ තීරණය කරපු එකක් නෙමෙයි. මේම තමයි කතා කරන්න ඕනේ කියන එක සසරෙන් තීරණය කරපු එකක්. ස්ක්‍රිප්ට් එක ලියලා වෙනස් කරන්න බෑ. එහෙනම් අපිට පේන්න ඕන දේ කලින් තීරණය වෙලා නම්, ඇහෙන්න ඕන දේ කලින් තීරණය වෙලා නම්, ඇසිරීම කලින් තීරණය වෙලා නම්, කතා කරන දේ කලින් තීරණය වෙලා නම් මම රූකඩයක් නෙමෙයිද? ලනු ටික දාලා උඩ ඉඳලා නටවනවා මම නටනවා. මෙන්න මේ ධර්මතාවය තපස්වරු ගවේෂණය කරාට පස්සේ අප්‍රමාණ තෘප්තියක්, සැනසීමක්, සෑයීමක් සත්‍යයක් ඇත්තටම නැහැ. ඔළුවෙන් හිටගෙන කිව්වත් විශ්වාසයක් ඇදෙන්නෙම නැහැ. සෝතාපන්න අය වගේ. එයාගේ සම්මාදිට්ඨිය ඔළුවෙන් හිටගෙන කිව්වත් කඩන්න බැරිලුනේ. ඒ තරම් ශක්තිමත්. එවැනි මානසිකත්වයක් ඇදිලාලු සත්‍යක් නැහැ කියලා. සත්‍යක් නැහැ. ඒ නිසා රාගයක් ඇති වෙන්නේ නැහැ, ලෝභයක් ඇති වෙන්නේ නැහැ, ද්වේෂයක් ඇති වෙන්නේ නැහැ, මසුරුකමක් ඇති වෙන්නේ නැහැ, බලාපොරොත්තු ඇති වෙන්නේ නැහැ. සත්ව ස්වභාවය ගිය නිසා, සත්වයට අදාළ සේරම ටික උලඟට ගිය නිසා, සත්ව ස්වභාවයෙන් තොරව ජීවත් වෙච්ච නිසා, ඒක තැම්පත් වෙච්ච නිසා, ඒ තොරතුරු වලට අදාළ විදියට පේන්න පටන් ගත්තා, ඇහෙන්න පටන් ගත්තා, දැනෙන්න පටන් ගත්තා. ඒ නිසා සකු르දාගාමී වුණා. මාර වැඩේ. සකු르දාගාමී වෙන්න මොනවද කළේ? මොකොත් කළේ නැහැ. සෝතාපන්න මානසිකත්වයෙන් වාසය කළා. ඒ මානසිකත්වයට සාපේක්ෂව පේන්න, ඇයෙන්න, දැනෙන්න, ඇඟෙන්න, සිතෙන්න පටන් ගත්තා. ඒවා තැම්පත් වෙලා ඒකට අදාළ විදිහට නැවත පේන්න, ඇයෙන්න, දැනෙන්න පටන් ගත්තා. ඒ පෙනිච්ච දේ, දැනිච්ච දේ, ඇයිච්ච දේ, සිතිච්ච දේ තැම්පත් වෙන්න පටන් ගත්තා. ඒකට අනුව නැවත පේන්න, ඇයෙන්න, දැනෙන්න පටන් ගත්තා. පොඩි අඩුපාඩු දුර්වලකම් දන්නේම නැත කැමැත්තෙන්ම හදන්න පටන් ගත්තා. සෝතාපන්න වෙච්ච කෙනා සකු르දාගාමී වුණා. නතේ බවං අට්ඨමං ආදියන්ති. කවදාකවත් 8 වෙනි භවයට යන්න බෑ. ඔටෝ ජීර්වාණයක්. ඇස්ට්‍රේටරේ පාගන්න ජීර් වෙනස් වෙන කාටවත් වළක්වන්න බෑ. සකු르දාගාමී වෙච්ච කෙනා ඒ මානසිකත්වයෙන් ඒ දියුණු වෙච්ච අවබෝධයෙන් බලන්න පටන් ගත්තා. ඒකට සාපේක්ෂව පේන්න පටන් ගත්තා, ඇහෙන්න පටන් ගත්තා, දැනෙන්න පටන් ගත්තා, සිතෙන්න පටන් ගත්තා. ඒ පෙනිච්ච විදිය, ඇයිච්ච විදිය, ඇඟිච්ච විදිය, සිතිච්ච විදිය, කරපු විදිය තැම්පත් වුණා. ඒකෙත් පොඩි අඩුපාඩු දැක්කම මේක මීට වඩා ටිකක් පිළිවෙල වෙන්න ඕනේ කියලා කැමැත්තෙන් නිවැරදි කළා. නිවැරදි වෙච්ච එකත් ඒ විදියටම තැම්පත් වෙන්න පටන් ගත්තා. ඒකට අනුව අනාගාමී වුණා. පුදුම වැඩේ. බණ අවශ්‍ය නැහැ. නැතේ බවං. භවයේ තීරණය වෙලා ඉවරයි. ගමන තීරණය වෙලා ඉවරයි. උපදේශ අවශ්‍ය නැහැ. කොහේ හිටියත් 7 වෙනි භවයේදී පිරිනවම් පානවා.
ඒ විදිහටම පේන්න ගත්තා, ඇහෙන්න ගත්තා, දැනෙන්න ගත්තා, සිතෙන්න ගත්තා. ඒ ඇයිච්ච, පෙනිච්ච, සිතිච්ච ටික පොඩි පොඩි අඩුපාඩු දුර්වලකම් අදලා නිවැරදි කරන්න පටන් ගත්තා. අලෝභයෙන්, අද්වේෂයෙන්, අමෝහයෙන්, විරාගයෙන් හැමදේම පේන්න, ඇහෙන්න, දැනෙන්න, සිතෙන්න පටන් ගත්තා. ඒවා තවත් නිවැරදි වෙලා ඥාන පටන් ගන්න ගත්තා, ඥාන වෙන්න ගත්තා. තැම්පතු බවට පත් වෙන්න ගත්තා. තමන් බවට පරිණාම වෙන්න ගත්තා. රාසින්වත් පව් කරන්න බැරි තරමට ඒ ක්‍රියාදාමය නිවැරදි වෙන්න ගත්තා. දන්නේම නැහැ රහත් වෙලා. කය කියන්නේ ක්‍රියාදාමයක්. සතෙක් නෙමෙයි. නන් දෙන්න එපා. ලයිසන් හදන්න එපා. පේටන් ගන්න එපා. සාතික වලට ලියලා රාම කළ එල්ලන්න එපා. අසුවලා මම කියලා. වැරදි වැටහීමක්, අනවබෝධයක්, මුලාවක්. මාර්ගය වැහිලා තියෙන්නේ මේ රැවටීම් නිසා, මුලාව නිසා. ඒ මම්මුලාවෙන් නිදහස් වෙන්න ඕනේ. අපි නිදහස් කරන්න අපිට ගැලවුම්කාරයෙක් මේ ලෝකෙට පාළ වුණා. ඒ තමයි ලෞතුරා ගෞතම තථාගතයන් වහන්සේ. උන්වහන්සේට තමයි තේරුනේ සියලු සත්වයෝ මුලාවක පැටලිලා අතරමං වෙලා අසරණ වෙලා ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් විතරයි මේක නිවැරදි කරන්න පුළුවන්. ඉපදීමට හේතුව සලායතන නම් නතර කරන්න හේතුව වෙන්නේ සලායතනමයි. ඇස කන දිව නාසය සමසිත හේතු කොටගෙන මෙච්චර දුක් අටගත්තා නම් අටගත් එක නතර කරන්නත් ඕනේ ආයතන 6 හරහා තමයි. අරියට මග සරණං ගච්ඡාමි. මෙන්න මේ ධර්මතාවයට අනුව ආර්ය අෂ්ටාංගික මාර්ගය අපි පුරුදු කරනකොට පේන විදිය, පේන්න ඕනේ කොහමද කියන විදිය අපි මෙනෙහි කරන්න දත්ත ගබඩා වෙනවා. උපරිම අවුරුදු 7යි. පුළුවන් නම් රාත් වෙන්න නැතුව 8 වෙනි අවුරුද්ද ඉඳලා බලන්න. ස්වාමීනි ඔබ වහන්සේගේ ශිෂ්‍යයෙක් දැන් අවුරුදු 8යිලු. රාත් වෙලා නැහැ. ඔව් ඉතින් මාර්ගය හරියට වැඩුවේ නැහනේ. මම කිව්වේ හරියට වැඩුවා නම් අවුරුදු 7යි. වඩන්න නැතුව වීලු කර හිටියොත්, ඇවිද හිටියොත්, ජීවිතේ කාලා බීලා විවේකයෙන් සැතපීලා හිටියොත් රෙඩිමේඩ් දෙන්න බෑනේ. රෙඩිමේඩ් මාර්ගඵල නැහැ. ගෙදර යන ගමන් ෆුඩ් සිටි ගිහිල්ලා ගන්න මාර්ගඵල නැහැ. කෙලස් නිරෝධ කරලා ඒ නිරෝධය අවබෝධයක් බවට පත් වෙන එකයි මාර්ගඵල. ඒක කරලා තමයි ගන්න ඕනේ. කාටවත් කරලා දෙන්න බෑ. මිනිස්සු ධම්මලා සුද්ධ කරන්න බෑ. තමන් විසින් තමයි සුද්ධ කරන්න ඕනේ. කුලියට දාලා උදළු ගහන්න බෑ. ඒවා වත්තට ඉඩමට හරි. සිත උදළු ගන්නවා නම් තමන් තමයි උදළු ගන්න ඕනේ. පිරිසිදු කිරීමේ වගකීම තමන් තමයි දරන්න ඕනේ. වෙන කෙනෙකුට කරන්න බෑ. අවුරුදු 7ක් සියලු බැඳීම් වලින් නිදහස් වෙලා සමාජයෙන් ඈත් වෙලා සමාජය වලට අදාළ සියලුම යකඩ කෑලි ප්ලාස්ටික් කෑලි කියලා විසි කරලා වැවට වහඩි වෙලා එක තැනක අවුරුදු 7ක් පේන්න ඕනේ මේමයි, හැයෙන්න ඕනේ මේමයි, දැනෙන්න ඕනේ මේමයි, සිතෙන්න ඕනේ මේමයි කියලා හිතලා ගබඩා කරලා බලන්න. අපට ඇයෙන්න ඕන දේ ඇයෙන්න කලින් තරංගය සිතට අඳුනා ගන්නකොටම ඇයෙන්න ඕන විදිය තීරණය වෙලා ඉවරයි. පේන්න කලින් මාව දකින්න ඕනේ කියලා හිතන කෙනාගේ තරංගය සිතට වැඩිච්ච ගමන් එයාගේ සංසාරගත තොරතුරුත් එක්ක අවුරුදු 7ක් මම දාපු උඩලේර වල තියෙන තොරතුරු වලට අනුව බැරි වෙලාවත් මුණ ගැවුනොත් එයා පේන්න ඕන විදිය, එයාට කතා කරන්න ඕන විදිය තීරණය කරලා ඉවරයි. සම්පූර්ණයෙන්ම ඒ ජීවි ස්වභාවය අලුත් වැඩියා කරලා මිනිසා කියන්නේ
දියුණු ජීවියෙක් කියලා අපි ආලා තියෙනවා. ඒ දියුණු ජීවියා තවත් පියවරකින් පරිණාම වෙලා. එයාගේ කන මොනවද සවන් දෙන්න ඕනේ? ඇහෙන දේ කොයි විදිහටද ඇහෙන්න ඕනේ කියන තීරණය ඒ සත්‍යය අරගෙන ඒ තරම් ප්‍රඥාවන්තයි. ඒ තරම් දක්ෂයි. මට හැයෙන්න ඕන විදිය තීරණය කිරීමේ අයිතිය තමන්ගේ අතට අරන් ඉවරයි. වෙන දෙයක් ඇයෙන්නෙම නැහැ. සම්මා සෝතේ පමණයි ඇයෙන්නේ. නිකන් වාඩි වෙලා අරියට මග සජ්ජායනා කරනවා දවස් 21ක්. සම්මා දිට්ඨි, සම්මා සෝත, සම්මා කම්මන්ත, වායාම, ආජීව, සම්මා සති. මෙන්න මේ විදියට Tamanට පුළුවන් විදියට කොල කෑල්ලක ලියලා අරියට මග සතර ඉරියව්වෙන් දවසට පැය 8ක් විතර දවස් 21ක් සජ්ජායනා කරනවා. කරලා ඉවර වෙලා නැගිටලා බලනකොට මේක සම්මාදිට්ඨියෙන් පේන්න ඕනේ කොයි විදියටද? මාරොඩ කලින් එහෙම හිතුවේ නෑනේ. කල්පනා කරේ නෑනේ. ලඩක්වත්ද? ඔව්. ඒක ලඩක් ආර්ය ලෝකයේ නිවන් දකින්න ඕනේ කියන ලඩක්. බුදුරජාණන් වහන්සේට තෙලෙඩේ තිබුණා. කෙනෙක් කියලා ප්‍රකාශය කරන මේක සමාසෝතෙන් ඇයෙනවා නම් කොයි විදිහටද ඇයෙන්න ඕනේ? හැමදේම ආර්ය අෂ්ටාංගික මාර්ගයට අනුව ඇයෙන්න ඕන විදිය ගැන කල්පනා කරන්න පටන් ගන්නවා. දින 21ක් පිරිත් කිව්වා වගේ ආර්ය අෂ්ටාංගික මාර්ගය කටපාඩම් කරලා සජ්ජායනා කරලා ඒක ඥානගත වෙලා ඒවා එක තමයි අර ආයතන 6 සලායතන 6 ක්‍රියා කරන්න පටන් අරන් තියෙන්නේ. අලුත් කතන්දරයක්. මේක සම්මා දිට්ඨියෙන් අපි කරනවා නම් කොයි විදිහටද කරන්න ඕනේ? කම්මන්තෙන් මේ ගනුදෙනුව වෙනවා නම් කොයි විදිහට වෙන්න ඕනේ කියලා කල්පනා කළේ නෑලු කලින්. දින 21කට පස්සේ දැන් කල්පනා කරනවලු. ඒක කරනකොට ආර්ය අෂ්ටාංගික මාර්ගයට අනුව දකින්න විදිය උරු කරනවා, ප්‍රැක්ටිස් කරනවා. කනට ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් සවන් දෙන විදිය පුරුදු කරනවා. ජීවත් වෙන විදිය, ඇසිරෙන විදිය, ඉතන විදිය, කතා කරන විදිය ටික ටික උරු කරනවලු. අවුරුදු 7ක් වෙනකොට අර විදියට ඒ ඥාන අනුගත වෙලා ඥානගත වෙලා ඒකට අනුව නැවත කතා වෙලා පෙනිලා ඇයිලා දැනිලා කරලා ඒකේ පොඩි අඩුපාඩු හදන්න පටන් අරන් කැමැත්තෙන් ඒක නැවත ඥානගත වෙලා ඒකට අනුව නැවත දැනිලා පෙනිලා ඇයිලා කතා කරලා ඒකෙත් අඩුපාඩු ඇදිලා ඒවා නැවත ඥාන වෙලා ඇතියාන්තම් පළවෙනි කට්ටෙන් පැන්නා. පළවෙනි වැටෙන් පැන්නා සෝතාපන්නයි. අතාරින්නේ නැහනේ දැන් ඒකට අබ්බැහි වෙලානේ. ඕනම දෙයක් ඕනකට වඩා කෙරුවාම අබ්බැහි වෙනවනේ. භාවිතා බෞලි කතා කියලා කිව්වේ උරු නැත්තම් උරු කරගන්න. කැමැති නැත්තම් කැමැති වෙනකම් මෙනෙහි කරන්න. ගනුදෙනු කරන්න. අරයට කැමැතිම නැහැ. කැමැති වෙනකම් ළඟ ඉන්න ආශ්‍රය කරන්න කාලයක් ඉන්න එකට තේ බොන්න එකට කෑම කන්න. ඉනා වෙලා කතා කරන්න කැමැති වෙනකම් කරන්න. කැමැති වෙනවද නැද්ද කියලා බලන්න අන්තිමට පණ වගේ කැමැති වෙනවා. විශ්ව සමීකරණයක්. දන්නේම නැතුව අපි කැමැත්තෙන් පොඩි අඩුපාඩු නිවැරදි කරලා ඒ පේන විදිය තවත් සාප් කරන්න, තියුණු කරන්න උත්සාහ කරනවා. ඇයෙන විදිය මීට වඩා ලස්සනට ඇයෙන ක්‍රම ඔයලා දැනිලා ආලා ඉගෙනගෙන ඒවා ලස්සනට අලුත් වැඩියා කරන්න පටන් ගන්නවා. පරණ ගෙවල් තීන්ත ගාලා ඕදලා මොප් කරලා අලුත් කරනවා වාගේ එයා සලායතනවල අඩුපාඩු නිතරම නිවැරදි කරලා අර නිවැරදි වෙලා ඇයෙන දේවල් පේන දේවල් ඥානවල ගබඩා කරන්න පටන් ගන්නවා. එයාට කවදාක්වත් නැවත ඉපදෙන්න බෑ. ඉපදුනත් එයා උපරිම භව අතෙන් පිරිනවම් පානවා. භව දහස් ගණන් ලක්ෂ ගණන් මා පොළවේ එන් කොටලා ගෙවල් අදලා ජීවත් වෙන්න පුළුවන් සුදුසුකම එයාට නැහැ. ක්‍රියාදාමය කියන ධර්මතාවය සියලු සත්වයන්ගේ
නිරෝධ සමාපත්තිය. අපි හිතාගෙන ඉන්නවා ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ සූත්‍රයක් කියලා. පුදුම අවබෝධයක් ඒක, පුදුම හතෙන් එකක් ඒක. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සූත්‍රයක් නෙමෙයි, අපේ මාර්ගඵල අතර. ඒකායන මග්ගෝ කියලා කිව්වේ අපේ මාර්ගඵල අතර. ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් තමයි සලායතන කවදාරි දවසක නිවැරදි වෙන්නේ. අපිව නිවැරදි කරන ධර්මතාවය. ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් තමයි සංසාර දුකෙන් නිදහස් වෙන්නේ අපේ විමුක්ති දායකයන්ෝ. අපේ ගැලවුම් කරු ආර්ය අෂ්ටාංගික මාර්ගය. සූත්‍රයක් විදිහට දැක්කා අපි. එහෙනම් කොලයකට සීමා සහිතයි. ආප්සීට් එකට ලියලා ඉතින් අලවන එකනේ තියෙන්නේ බිත්තියේ. ආර්ය අෂ්ටාංගික මාර්ගය කොලයක් නෙමෙයි, ජීවිතයක්. මම දැන් අසංවර නම් ඒ අසංවරකම ඥාන වලින් නෙමෙයි දෙන්නේ. මගේ තොරතුරු වල අවදි වීම නිසා නම් මම අසංවර වෙන්නේ. ඒ අසංවරකම මගේ දත්තේ ක්‍රියාකාරීත්වයන්. මේ ටිකවත් තේරුම් ගන්න බැරි වුණා. මාපොළොවේ වැලිකට වගේ ඉපදිලා අරිම සංවරයි. ඒ සංවරකම ඥාන වලින් එන්නේ. ඥාන වල තැම්පත වල අවදි වීමෙන් අටගත් ක්‍රියාදාමයන් හරි ලස්සනයි, සංවරයි, සිල්වත්. ස්වාමිනේ සංවර කරන්න මොනවද කරන්න ඕනේ? රඟපාන්න ලෑස්ති වෙන්න එපා. එයා වගේ සංවරව බිම්බලාගෙන යන්න ලෑස්ති වෙන්න එපා. ඒක ඇතුලෙන් එන්න ඕන එකක්. කොපි කරන්න එපා. ඥාන ටික සංවර කරන්න. සංවරකමට අදාළ ඥාන ටික ඇතුළත් කරන්න. මම සංවර වෙමි, මම සංවර වෙමි, මම සුවපත් වෙමි, මම නිදුක් වෙමි, මම නිරෝගී වෙමි, මම සසරෙන් නිදහස් වෙමි. ඥානගත කරන්න. කිසිම සත්‍යයකගේ සිතට කයට දුක් නොදෙමි ඥානගත කරන්න, සත්‍යයනා කරන්න. සියලු සත්වයෝ සුවපත් වේවා, සුවපත් වේවා, සංසාර දුකෙන් මිදෙත්වා කියලා මෙනෙහි කරලා ලස්ස වාරයක් මෙනෙහි කරලා ඥානගත කරන්න. දැන් නැකිట్లా ඇවිදලා බලන්න. මිනිස්සු වැඩ නවත්තලා බලයි කවුද මේ උපාසකයා? කවුද මේ භික්ෂුව? සංසුන් ඉඳුරන් ඇති, සාන්ත දාන්ත ගමනක් ඇති, බොහොම ඉවසිලිවන්ත කාරුණික දර්ශනයෙන් යුක්ත මේ සත්‍යය කවුද? ලෝතර බුදුරජාණන් වහන්සේ. එනම් බුදුරජාණන් වහන්සේ එච්චර සංවර සිල්වත් ස්වභාවයකටපත් උනේ කාගේවත් චරිත දිහා බලලා ඇවිදින විදිය ඉගෙනගෙන කතා කරන විදිය පාඩම් කරගෙන නෙමෙයි. ඥාන ටික, තොරතුරු ටික ඒ අදාළ විදියට ගබඩා කළා, තැම්පත් කළා. කතා කරනකොට තැම්පතු අවදි වෙලා වචන බවට, ශබ්ද බවටපත් උනා. අරිම ලස්සනයි. බුදුරජාණන් වහන්සේ ආගෙන ඉන්නකොට අම්මා තාත්තාත් අමතක වෙනවලු. අරිම මීරේ සංසාරේ සම්මා වාචාව ඥානගත කරලා, සංසාරේ සම්මා කම්මන්තය ඥානගත කරලා, සංසාරේ සාරාංශක කල්ප ලක්ෂයක්ම සම්මා සතිය ඥානගත කරලා, සම්මා දිට්ඨිය ඥානගත කරලා, සම්මා සෝතය ඥානගත කරලා බුදුරජාණන් වහන්සේ කොයි විදියටද රූපයක් දකින්න ඕනේ කියන එක බුදුරජාණන් වහන්සේ තීරණය කරලා සාරාංශක කල්ප ලක්ෂයක් බත්කකා නිකන් හිටියේ නෑ. ඒ මහා බෝධිසත්වයෝ අප්‍රමාණව මේ සලායතන වල තියෙන තොරතුරු නිවැරදි කළා, සංශෝධනය කළා, අලුත් වැඩියා කළා, අලුතෙන් ප්‍රතිසංස්කරණය කරා, අලුතෙන් අලුත් තොරතුරු දත්ත ගබඩා කළා. ඒවා වල තියෙන අඩුපාඩු දෝෂ නිවැරදි කළා. එහෙනම් පේන්න ඕන විදිය කලින් අදලා, ඇහෙන්න ඕන විදිය කලින් අදලා, දැනෙන්න ඕනේ, ඇඟෙන්න ඕන විදිය කලින් අදලා මේ ලෝකේ කාටවත් බුදුරජාණන් වහන්සේට පේන විදියට පේන්නේ නැල්ලෝ, ඇහෙන විදියට ඇහෙන්නේ නැල්ලෝ, බුදුරජාණන් වහන්සේ දකින විදියට දකින්නත් බැරිලෝ, බුදුරජාණන් වහන්සේට තේරෙන විදියට තේරුම් ගන්නත් බැරිලෝ. ඇයි එච්චර අප්ඩේට් කරලා
ෆයිනල් අප්ඩේටඩ් version එකක්. ලෝකයේ අවසානම පිටපත. එතනින් පස්සේ අප්ඩේට් කරන්න බෑ. අපි දැක්කොත් රාගෙන්, ඇවුනොත් දේශෙන්, කෙරුවොත් කරන්නෙම අනිත් අය කලබල වෙන විදියට අසංවර වැඩන්. සිතෙන්නෙම උම්මත්තක කමෙන්, අහංකාර කමෙන්, උඩඟු කමෙන්, මාන්නෙන්. ඇයි නිවැරදිව, නියතමානීව, අවංකව, ඉවසීමෙන්, කාරුණිකව ඉතන්න පුළුවන් තොරතුරු ටික නැහැ. සම්මා දිට්ඨියෙන්, සත්ව කරුණාවෙන්, මෛත්‍රියෙන්, දයාවෙන් දකින්න පුළුවන් තොරතුරු ටික ඇස්වල ගබඩා වෙලා නැහැ. කරුණාවෙන්, මෛත්‍රියෙන්, දයාවෙන් නිවැරදිව සවන් දෙන්න පුළුවන් ඇකියාව මතුවෙන්න ඒකට අදාළ තොරතුරු ගබඩා වෙලා නැහැ. කාටවත් කරදර ඉරියා නොකර සංසුන් ඉඳුරන් ඇත්තෙක් විදිහට ජීවත් වෙන්න අවශ්‍ය තොරතුරු ටික ගබඩා වෙලා නැහැ. ඒ නිසා උදේ නැගිට වෙලේ ඉඳලා නිින්දට යනකම් කාට හරි හිරියරයක් තමයි අපි. ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ අපේ සංසාරගත, භවගත සියලු තොරතුරු නිවැරදි කරන්න පුළුවන් කමඨාණන්, ව්‍යායාමයක්, පුණුවන්. අරියට මග නැවත නැවත මෙනෙහි කරමු. අරියට මග නැවත නැවත ඥානගත කරමු. පිරිතක් වාගේ නිින්ද යනකම් රාත්‍රී කාලේ පැය 5 6 7 8 ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් නැවත නැවත යෝනිසෝ මනසිකාර කරමු. අපිට පේන්න ඕන විදිය ලෝභයෙන් වෙන්න බෑ, ද්වේෂයෙන් වෙන්න බෑ, රාගෙන් වෙන්න බෑ. අලෝභයෙන්, අද්වේෂයෙන්, විරාගෙන්, අමෝහයෙන් පේන්න ඕනේ. පේන්න ඕන විදිය අපි තීරණය කරමු. ඒ අයිතිය, උරුමය අපේ අතට ගමු. අපේ බාරකාරත්වයේ යටතේ ඒ අයිතිය තබා ගමු. ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලින් සලායතන නිවැරදි කරමු. ඒ තුලින් භවය නිවැරදි කරමු. ඒ නිවැරදි කරන භවය, ඒ අවබෝධය සෝතාපන්න ඥානය බවට පත් කරගමු. සකෘදාගාමි ඥානය කරමු. අනාගාමි ඥානය කරමු. නිරෝධ සමාපත්තියෙන් සියලු සංස්කාර වලින්, බැඳීම් වලින් ඉපදීමෙන් නිදහස් වෙලා පිරිනිවන් පාමු. මෙන්න මේ ධර්මතාවය කය යනු ක්‍රියාදාමයක්, ක්‍රියාවලියක් කියන කාරණේ යටතේ සැඟවිච්ච ධර්මතාවයන්. ගොඩාක් අය මේ කය කියන්නේ මොකක්ද කියන එකවත් හරියට දන්නේ නැහැ. කය හරියට තේරුම් ගන්නෙ නැහැ. යටත් වෙන්න කැමති නැහැ. ඇයි මම කාටවත් අතපාන්නේ නැහැ. එක එක්කෙනාට බාල්දු වෙලා බත් කන්නේ නැහැ. ඒ චරිතය කවුද යාට කිව්වේ? ඒ මැසිරෙන්න කවුරු හරි කියලා දුන්නද? ඒක ස්වයංක්‍රීයව ඇවිල්ලා. ඥානවල දෝෂ, නියතමානිකම නැති නිසා, කීකරුකම නැති නිසා, සත්‍යවාදී නැති නිසා, යටහත්පාත් ගුණය, ඒ මහා බෝසත් ගුණය නැති නිසා උඩඟු වෙලා, අහංකාර වෙලා, ඊතුවක්කාරකම වෙලා පිරියනවා. පවුල් අවුල් වෙලා, රස්සාව නැති වෙලා, සමාජයේ ඉන්න බැරුව, යාළුවෝ නැති වෙලා, යන්නේන මන් නැති වෙලා අන්ත අසරණ වෙනවා. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සරණ ගිහිල්ලා දැන් ඒ අඩුපාඩු දුර්වලකම් නිවැරදි කරන්න අවශ්‍ය තොරතුරු ටික දැන් ගබඩා කරන්න ලෝකෙම මිනිස්සු පණ දෙයි අපට. බඩගිනි කියලා කිව්වොත් අතේ බත් නැත්තම් බඩ කපලා බොක්කෙන් බත් අරන් දෙයි. ස්වාමිනේ කාලා පැයයි තාම පිළිණු වෙලා නැහැ, බය නැතුව කන්න. බඩ කපලා බොක්කෙන් බත් අරන් දෙයි. අද අපිට ඇල් වතුර දෙන්නත් කැමති නැහැ. අරහත් පුරුෂ මනුස්සයට ඇල් වතුර දෙන්නේ කොහොමද? දෙන්න එපා, දෙන්න එපා. ලිඳෙන් වතුර අදින්නේ නැහැ. ලිඳෙන් වතුර ගන්න දෙන්නේ නැහැ. ඒ අපේ ಗುಣධර්ම වලට දෙන ප්‍රතිචාරයක්ද? නැහැ. අගුණ වලට දෙන ප්‍රතිචාරයක්. ඉතින් අගුණ එකතු කරගෙන ආවේයි. ඒ මනුස්සයා ලිඳෙන් එයාගේ අතින් වතුර හැදලා කෝප්පෙට දාලා අත් දෙකෙන් දෙන විදියට ಗುಣ ඇති කරගත්තේ නැයි. ලිඳ ළඟටවත් යන්න දෙන්න බැරි තරම්, වත්තට ඇතුල් වෙන්න අවසර නැති තරම්
අගුණ එකතු කරගෙන පටවගෙන ආවේයි කුණු ලොරියක් පටවන් ආවේයි අස් කරන්න ඉස් කරන්න දැන් ගුණ පුරන්න දැන් අවශ්‍ය කටයුතු නිවැරදි කරන්න දැන් ආර්ය අෂ්ටාංග මාර්ගයට අනුව බුදුරජාණන් වහන්සේ අභිමුඛයේ දියුරුම් දෙන්න ස්වාමිනී භාග්‍යවතුන් වහන්සේ අද ඉඳලා ආර්ය අෂ්ටාංග මාර්ගයේ සරණ යනවා මේ මොහොතේ ඉඳලා සලායතන නිවනට අදාළ විදියට නිවැරදි කරනවා ඒකට අදාළ සියලුම ඥාන ටික සිටිවිලි වලින් මෙනෙහි කරලා ගබඩා කරලා මේ කය පුරවනවා ඒකාන්ත වශයෙන්ම අත්වෙනි භවයේ පිරිනිවන් පාන්න සුදුසුකම් ලබනවා උත්සාහ කරන භාග්‍යවතුන් වහන්සේ මේ භවයේම ඉවර වෙන්න එහෙනම් මේ භවයට ඉවර වෙන්න නම් කොච්චර නිවැරදි වෙන්න ඕනේද? එච්චර හොඳ දේවල් පුරවනවා, ಗುಣධර්ම වලින් පුරවනවා, අඩුපාඩු දුර්වලකම් පැය 24ම අදනවා, නිවැරදි කරනවා. බුදුරජාණන් වහන්සේ මම මායයට අභියෝග කරනවා මේ සම්බුද්ධ ශාසනයේ මගේ පිරිනිවන් පෑම මේ භවයේ නතර කරලා පෙන්වන්න කියලා. ඔබ වහන්සේට පොරොන්දු වෙනවා. සාරා සංඝ කල්ප ලක්ෂයක් මං වෙනුවෙන් දුක් විඳලා මේ ධර්මය අවබෝධ කරලා දුන්නා. ඒකට කෙලෙ ගුණේ සැලකීමක් විදිහට මම මේ භවයේ ඔබ වහන්සේට සාදුකාරය දීලා පිරිනිවන් පානවා භාග්‍යවතුන් වහන්සේ. සියලු සත්‍යෝ මේ අභියෝගය ගන්න අවශ්‍යයි. මේ පොරොන්දුව දෙන්න අවශ්‍යයි. මේ විදියට ආර්ය අෂ්ටාංග මාර්ගයේ සරණ ගෙයින් පිරිනිවන් පාන්නට අවශ්‍යයි. අපේ ගමන දැන් පටන් ගත්තා. අනිත් අයත් ඒගොල්ලන්ගේ ගමන පටන් ගන්නේ සියලු දෙනාම නිදුක් වෙලා නිරෝගී වෙලා සුවපත් වෙලා සසරෙන් නිදහස් වෙලා පිරිනිවන් පාමු. සියලු දෙනාටම තෙරුවන් සරණයි.